තෙරුවන් සරණයි. අද අපි මේ සූදානම් වෙන්නේ සූත්‍රය පිළිබඳ විමසලා බලන්න. මේ සූත්‍රය සඳහන් වෙන්නේ අංගුත්තර නිකායේ තික නිපාතේ රතකාර වර්ගයේ 4 වෙනි සූත්‍රය. සූත්‍රය පටන් ගන්න ආරම්භ කරන්නේ මේ විදිහට. යෝපීසෝ භික්ඛවේ රාජා චක්කවර්ති ධම්මිකෝ ධම්මරාජා. ඔන්න මහණෙනි රජෙක් ඉන්නවා මේ සක්විති රජෙක්. එයාට කියන්නේ ධම්මරාජා. ධම්මරාජා කියලා කියන්නේ ධර්මානුකූලව තමන්ගේ රාජ්‍යත්වයේ කටයුතු කරනවා කියන එකයි ඔය කියන්නේ. ධම්මරාජා කියලා කියන්නේ ධර්මයෙන් පිටත වැඩ නැහැ. හරියට අර නීතියට එකගව අකුරට වැඩ වගේ තමයි. ධර්මයට එකගවයි වැඩ කටයුතු කරන්නේ. ඒකයි ධම්මරාජා. සෝපි මේ රාජ්‍යරුවත් න අරාජකං චක්කං වත්තේ තීති. මේ රාජ්‍යරුවත් සක්විති රජෙක් වුණත් ඒ රාජ්‍යරුවත් රජෙකුගෙන් තොරව ධර්ම චක්‍රය පවත්වන්නේ නැහැ කියලා කියනවා. ඒක මහා අමුතු කතාවක්. අහන් ඉන්න කෙනෙකුටත් ටිකක් අවුල් සහගත කතාවක් ඒක. මේ රජුරෝ රාජ සක්විති රජුරෝ කියන්නේ මුළු පෘථිවියටම එක්කෙනානේ. එයා ධර්මයෙන්මනේ රාජ කටයුතු විමසන්නේ. ධර්මය කියන්නේ වෙන මොකක් නෙවෙයි පංචශීලය. පංචශීලය පදනම් කොට හරියට 100% පංචශීලය අනුගමනය කරමින් වැඩ කටයුතු කරගෙන යන රජුරෝ ඒක තමයි යාගේ බලය. ඒක තමයි යාගේ සීලය. පංචශීලය උපරිමයට දිනු කරගත්ත කෙනා මේ. ඊළඟට මිනිස්සුයෙකුට යන්න පුළුවන් ඉහළම තැන් දෙකයි තියෙන්නේ. සියලු සකල ක්ලේශයන් බැහැර කරලා ලබන බුද්ධත්වය. ඒකක්. ඒ කෙලෙස් නැති කරගන්න පැත්තේ. අනිත් එක සාමාන්‍ය මට්ටම ගත්තොත් ඉහළටම යන්න පුළුවන් කෙනා තමයි ගිහියන් අතර සක්විති රජුරුව. ගිහියන් අතර. පැවිද්දෝ අතර කියන්නේ බෑ රහතන් වහන්සේලා ඉන්නවනේ මාර්ගඵල වලටපත් වෙච්ච. පැවිද්දන් අතර ඉහළම තර බුද්ධත්වයේ ලෞතර බුද්ධත්වය. මෙතන මේ පැත්ත බැලුවොත් එහෙම ගිහියන් අතර යන්න පුළුවන් උපරිම ස්ථානය තමයි. ඒකනේ බෝධිසත්වය උපදිනකොට කියන්නේ ගිහිව හිටියොත් සක්විති රජ වෙනවා. පැවිදි වුණොත් ලෞතර බුද්ධත්වයටපත් වෙන දෙකයිනේ තියෙන්නේ. ඉහළට යන්න. ඉන්හා එකක් නැහැ. මේ රජුරුවත් රජ කෙනෙකුගේ සම්බන්ධයක් නැතුව රජ කෙනෙකුගේ මැදිහත් වීමක් නැතුව රජෙකුගෙන් තොරව රාජ්‍යත්වයේ බෙහෙවන්නේ නැහැ කියලා කියනවා. රාජ්‍ය විචාර නැහැ කියනවා රජෙක් නැතුව. දැන් අපිට ප්‍රශ්නයක් එනවා එහෙනම් සක්විති රජුන්ට තව රජ කෙනෙක් ඉන්නවද කියලා. අපි බලමු මොකද්ද කියලා. එවං වුත්තේ මෙසේ කී කල්හි අඤ්‍යතරෝ භික්ඛු. මෙතන හිටියනේ මේ භික්ෂුන් ඉදිරියේනේ බුදුහාමුදුරු මේ කතාව කියන්නේ. මහණෙනි සක්විති රජුරෝ උනා රජෙකුගෙන් තොරව මේ තමන්ගේ ධර්ම චක්‍රය පවත්වන්නේ නැහැ කියලා නේ කිව්ව පෙරලන්නේ නැහැ. චක්‍රයේ ධර්ම චක්‍රය පෙරලන්නේ නැහැ රජෙක්ගේ මෙහෙවීමකින් නැතුව. රජෙක් ඉන්න ඕනේ යාට. නැත්තම් ධර්ම චක්‍රය පෙරලිල්ලක් නැහැ. එතකොට මෙතන හිටියේ මේ පිරිසේ භික්ෂු පිරිසේ හිටපු හාමුදුරු කෙනෙක්. එයාට ඇති වුණා මේ ප්‍රශ්නේ. මේ සක්විති රජුරන්ට තව රජ කෙනෙක් ඉන්න ඕනද මේ ධර්ම චක්‍රය පවත්වන්න? ධර්ම චක්‍රය පවත්වන්න දෙන්නයි. පැවිදි පැත්තේ බුද්ධත්වයට පත් වෙච්ච බුදුරජාණන් වහන්සේ ධර්ම චක්‍රය පවත්වන ධම්මචක්කප්පවත්තන කියලා සූත්‍රයකුත් තියෙනවා. ඒ වගේම මෙයාගේ තියෙන ධර්ම චක්‍රය මෙයාගේ තියෙන පංචශීලය. ඒ ධර්ම චක්‍රය ඒවා පවත්වාගෙන යනවා ඒ චක්‍රය පෙරදීමක් සිද්ධ කරනවා. ඒක අර මේක නම් සංකේතයක් නේ ධර්ම චක්‍රය බුදුහාරණගේ. ඇත්තට මේ සක්විති රජුරන්ගේ එහෙම සංකේතයක් නෙමෙයි. ඇත්තටම චක්‍රයක්ම තියෙනවා ඒකට. ඒක ඒ නේමි සහිත මේ ස්පෝක් වගේ මේ ගරාජ් සහිත සම්පූර්ණ රෝදයක්ම තියෙනවා. ඒ රෝදය රජුරෝ ඉන්න තැන සකස්වලා තියෙන තැනකුත් තියෙනවා. රාජ්‍ය විචාරණ තැනක් තියෙනවා ඒක. අර පාර්ලිමේන්තු සෙන්කෝලේ තියෙනවා වගේ සෙන්කෝලේ තියෙන තැනක් තියෙනවනේ කතානායකතුමා ඉස්සරහ. ඒ වගේ තැනක් තියෙනවා මේ සක්විති රජුරන්ගේ රාජ්‍යත්වය තුල. ඒක නිකන් එකක් නෙවෙයි සංකේතයක් නෙවෙයි. සංකේතයක් තමයි හැබැයි අරක මේ දකින්න ලැබෙන එකක් නෙවෙයි බුදුහාමුදුරන්ගේ ධර්ම චක්‍රය. නේ ඒක මානසිකයිනේ. මේක එහෙම නෙවෙයි මේක භෞතික එකක්. හරි. අඤ්‍යතරෝ භික්ඛු භගවන්තං ඒතදවච. ඔව්. මෙතන හිටිය එක හාමුදුරු කෙනෙක් බුදුහාමුදුරගේ අහනවා. මොකක්ද අහන්නේ? කෝපන භන්තේ රඤ්ඤෝ චක්කවත්තිස්ස ධම්මිකස්ස ධම්මරඤ්ඤෝ රාජාති. ඔව්. බුදුරජාණන් වහන්සේ මේ සක්විති රජුරන්ගේ ඔය කියපු එයාගේ පරිපාලනයට උදව් වෙන එයාට ඉහළින් ඉන්නේ. එයාට ඉහළින් ඉන්න රජුරෝ කවුද එතකොට? ධම්මෝ භික්ඛෝති. එහෙනම් එයාට ඉහළින් ඉන්න එයා
රජෙක් නැතුව සක්විති රජුරෝ ක්‍රියාත්මක කරන එයාට ඉහළින් ඉන්න රජුරෝ තමයි ධම්මෝ. ධර්මය. ධම්මෝ භික්ඛෝති භගවා ඕච. ඕ භික්ෂුව ඒ තමයි ධර්මය. ඒ සක්විති රජුරට ඉහළින් ඉන්න රජතුමා තමයි ඒ රජුරෝ නැතුව ධර්ම චක්‍රය පවත්වන්නේ නැත්තේ. ධර්මය නැතුව ධර්ම චක්‍රය පවත්වන්නේ නැහැ. ධර්මය තමයි ආගේ රජුරෝ. කියලා බුදුහාරෝ උත්තර දෙනවා මේ භික්ෂුවට. ඉද භික්ඛෝ රාජා චක්කවත්තී ධම්මිකෝ ධම්මරාජා ධම්මංගේව නිස්සාය. ඕන්න කියනවා. භික්ෂුව අර භික්ෂුවටයි දැන් මේ කියන්නේ. මෙතන ඉන්න භික්ෂුන් අතර මේ දැන් ප්‍රශ්න අහපු භික්ෂුවට මේ කියන්නේ. භික්ෂුව ඉද භික්ඛෝ භික්ෂුව ඉද මේ ලෝකේ රාජා චක්කවත්තී සක්විති රජුරෝ ධම්මිකෝ ධම්මරාජා මේ ධාර්මික වූ ධර්මයටම රජ වූ ධර්මයෙන්ම රජ වෙච්ච මේ සක්විති රජුරෝ ධම්මංගේව නිස්සාය. ධර්මයේම ඇසුරු කරමින් ධම්මං සක්කරොන්තෝ ධර්මයටම සත්කාර කරමින් ධම්මං ගරුකරොන්තෝ ධර්මයටම ගරු කරමින් ධම්මං අපචායමානෝ ධර්මයටම සැලකිලි දක්වමින් ධම්මද්වජෝ අර සැලකිලි දක්වනවා කියන්නේ පූජා පවත්වනවා කියන එකමයි. ධම්මද්වජෝ ධම්මද්වජෝ ධර්මයේ කොඩිය කොටගෙන ඔය කෙනෙකුට නිල ලාංඡනය නිල කොඩියක් තියෙනවනේ. ඒක තමයි ධර්මය. රජුරන්ගේ නිල ලාංඡනය ඒක ධර්මය. ධම්මකේතෝ ධම්මකේතුව කියලා කියන්නේ රජුරන්ගේ සංකේතයක් තියෙනවනේ. රාජ්‍යත්වයට අදාළ සංකේතය මොකක් හරි. රාජ්‍ය සංකේතයත් ඒකමයි. ධම්මකේතු. ධම්මාදිපතයෝ ඔව් රාජ්‍ය ලක්ෂණයත් ඒක කේතු කියලා. කේතු කියන එකේ තියෙන ලක්ෂණය සංකේතය රාජ්‍ය ලාංඡනය සියල්ලම ගත හැකි එකක්. ධම්මකේතු. ඊළඟට ධම්මකේතු ළඟට තියෙන වචනේ ධම්මාධිපතයෝ ධර්මයේම අධිපති කරගෙන තමන් නෙමෙයි සක්විති රජුරෝ නෙමෙයි අධිපති. ධර්මයේම අධිපති කරගෙන රජුරෝ රාජපාලනය ගෙනියන්නේ. ධම්මිකං රක්ඛාවරණ ගුත්තිං ඔන්න දැහැමි ආරක්ෂාවරණ ගුප්තියක් ආරක්ෂා රැකවරණයක් සැලසෙනවා කාටද? සංවිධාතේ සංවිධාතී සකස් කරනවා සංවිධානය කරනවා කාටද? අන්තෝ ජනස්මින් අන්තෝ ජනස්මින් කියලා කියන්නේ තමන්ගේ පවුලේ උදවියන්ගේ ආරක්ෂාව ඉස්සෙල්ලම බලන්න. දැන් ළඟම කෙනෙකු දැන් කියනෝනේ තමන්ගේම අයට සලකනවායි කියලා. ඇත්තටම ප්‍රධානම අදහස තමන්ගේම අයට සලකන එක තමයි. නේ? තමන්ට මෙතෙන්ට එන්න උදව් කරපු ඒ වගේම එකට අත හිත දීපු මග පෙන්නපු එවැනි අයට සලකන්නේ නැත්නම් කාටද සලකන්නේ? නේ? සලකන්නේ. හැබැයි අසාධාරණ විදියට නෙමෙයි. දැන් මේ ඕක ගන්න පුළුවන් මේ එහෙනම් මේ අපි කරන එක හරියි කියලා මහා ජනතාවගේ දේපල එකතු කරලා තමන්ගේ ආයෙත් කන්න බොන්න දෙන එක නෙමෙයි මේ කතා කරන්නේ. එහෙම එකක් නෙමෙයි. තමන් ඉන්න තැනට ආවම තමන්ට ලැබෙන එකෙන් සලකන එක මේ කතා කරන්නේ. තමන්ට ලැබෙන එක තියෙනවනේ. ඒකෙන් සලකන්න ඕන. එහෙනම් බුදුහාමුදුරුවෝ තමන් විමුක්තිය ලබා ගත්තාම මම ලබා ගත්තා වූ විමුක්තිය මම කාටද ඉස්සෙල්ලම දෙන්නේ? ඉස්සෙල්ලම දෙන්නේ වැඩියම උපකාර ලබා ගත්තා ඒ ගැන හොයන්නේ නෙමෙයි. වැඩිපුරම උදව් කරපු දෙන්නේ හිටිය ගුරුවරු දෙන්නේ. ආලාර කාලාම උදකරාම පුත්‍ර ඒගොල්ලෝ. ඒ දෙන්න ගැන නේ බැලුවේ. අම්මා තාත්තා ගැනත් නෙමෙයි. නේ? ඒගොල්ලෝ නෙමෙයි. මේ කියන ඥානය ලබා ගන්න වැඩිම උදව් කරපු මග පෙන්නපු නිවනට ඒගොල්ලෝ නිවන් ලැබපු අය නෙවෙයි නිවනට මඟ පෙන්වන්න බෑ ඒගොල්ලන්ට. නමුත් ඒ පාරේ ඉස්සරහට යන්න නිකලෙස්ව ඉන්න ඒගොල්ලන්ගේ හුඟක් ලොකු සැලකිල්ලක් තිබුණා. අන්න ඒකට සැලකිල්ලටයි ඒ කරේ. ඒ වෙනකොට අම්මා නැහැ තාත්තා හිටියා. ඔව්. ඒ වෙනකොට මේ අම්මා නැහැ. තාත්තා හිටියා. තාත්තාට ඉතින් පස්සේ සැලකුවානේ රහත් උනානේ තාත්තා. මනක. ඒ වගේ අන්නේ වැඩියෙන්ම Tamanට උදව් උපකාර වෙච්ච මේ ගමන සඳහා මේ ලබාගත් තත්වයට උදව් උපකාර කරපු මේ තත්වයට Taman ආපු තැනට උදව් කරපු අයට මේ විශේෂ සැලකිල්ල මේ දක්වන බුද්ධ මේකයි. දැන් මෙතෙන්දී මේ රජුරෝ තමන්ගේම උදවියන්ට තමන්ගේ පවුල උදවියන්ට අන්තෝ ජනස්මෙන් කිව්වේ තමන්ගේ පවුල උදවියන්ට අන්නේ සැලකිල්ල දක්වන. හැබැයි ධර්මානුකූල ආරක්ෂා රැකවරණය ඒගොල්ලන්ට ලබා දෙන්නේ. ධර්මානුකූල ආරක්ෂා රැකවරණය. අයතා ඒව නෙමෙයි. මහ ජනතාවගේ ඒව නෙමෙයි මේ රැකවරණය. ඊළඟට පුරජ පරාම්බේකෝ රාජා චක්කවත්තේ ධම්මිකෝ ධම්මරාජා. තවද භික්ෂුව මේ දැහැමි භාවයට පත් වෙච්ච මේ සක්විති රජුරෝ ධම්මංගේව නිස්සාය ධර්මයේම ඇසුරු කරමින් ධම්මං සක්කරොන්තෝ ධර්මයටම සත්කාර කරමින් ධම්මං ගරුකරොන්තෝ ධර්මයටම ගරු කරමින් ධම්මං
අපචායමානෝ ධර්මයටම සැලකිලි දක්වමි. ධම්මද්වජෝ ධර්මයේ කොඩිය කොටගෙන ධම්මකේතු ඔය ධ්වජ කියන්නේ ධ්වජයනේ. කොඩිය කොටගෙන ධම්මකේතු ධර්මයේම ලක්ෂණ කොටගෙන ලක්ෂණ කිව්වේ ලකුණනේ. ඡන්දයට තියෙනවනේ ඡන්ද ලකුණ මොකද්ද කියලා. එයාව හඳුන්වන ඒ පක්ෂය හඳුන්වන ලකුණක් තියෙනවා. ඒ වගේ මේ රජුලගේ ලකුණ තමයි ධර්මය. ධර්මය. ධම්මාධිපතිය ධර්මයේම අධිපති කොටගෙන. ධම්මිකං රක්ඛාවරණ ගුත්තිං දැහැමි ආරක්ෂාවරණ ගුප්තියක් එහෙම නැත්නම් රැකවරණයක් සංවිධාති සංවිධානය කරනවා ලබලා දෙනවා කාටද? කත්තියේසු අන්න අනුයුත්තේසු. දෙවෙනි අවස්ථාවේදී අනුයුත්තේසු කත්තියේසු ඉස්සෙල්ලම තමන්ගේ පවුල විදවියන්ට. මොකද රජුරන්ගේ පස්සේ ඔටුනු පළඳින්නේ තමන්ගේ පවුලේ කෙනෙක්. නේ තමන්ගේ අය. එහෙම නැතුව අල්ලපු ගෙදරින් හරිය මෙහෙම වෙන තරකින් ගේන්නේ නැහැ මෙතෙන්ට. ඒස හැබැයි සක්විති රජ වෙනවද නැද්ද කියන එක වෙන කතාවක්. ඒකට වෙන වැඩ පිළිවෙලක් තියෙනවනේ. නමුත් රජ වෙන්න පුළුවන් නේ. නිකන් රජෙක් වෙන්න පුළුවන් නේ. ඒ නිසා ඒකට අදාළ පිරිසක් ඉන්නවා. ඒගොල්ලෝ ගැන ඉස්සෙල්ලාම බැලුවේ. තමන්ගේ අය, පවුලේ අය ගැන. දෙවෙනියට අනුයුත්තේසු කත්තියේසු. මෙතන මැතිකම් දරන, උපදේශ සලසන මේ ඒ වගේම ආයතන බලා ගන්න. ප්‍රධාන තැන්වල මර්මස්ථානවල රාජකාරී කරන ශාස්ත්‍රීය කුලේ පිරිසක් ඉන්නවා රජුරු වටේට මැතිකම් දරන. අනුයුත්තේසු රජුරන්ගේ රාජ්‍ය කටයුතු වලට යෙදිලා ඉන්න ශාස්ත්‍රීය කරගෙන. ඒකම මේ ගමේ ගොඩේ ඉන්න ශාස්ත්‍රීය නෙවෙයි. ඒ කුලේ රජ කුලේ අය තර හරේ මේ අල්ලපු ගම් වල කට්ටිය ඇති. ඒගොල්ලන්ට නෙවෙයි මේ අනුයුත්තේසු කත්තියේසු. මේ රාජකාරියට අදාළ වැඩ කරගෙන යන. ඒගොල්ලන්ට විශේෂ සැලකිල්ලක් කරන්න බෑ නේ. ඒගොල්ලන්ටත් අන්න තමන්ගේ පවුල හැරෙනකොට ඊළඟට සැලකිලි දක්වන්න ඒගොල්ලන්ට. දැන් රට පවත්වාගෙන යන පිරිසනේ මේගොල්ලෝ. රට පවත්වාගෙන යන පිරිස. ඔව්. රට කන පිරිසක් නෙවෙයි මේගොල්ලෝ. ඒගොල්ලෝ ධර්මානුකූලනේ. රජ්ජුරෝ පංචශීලයේ මත පිහිටලා මේ සේරම එන වැරද්දක් වෙන විදියක් නැහැ. බලකායස්මි. ඊළඟ අවස්ථාව බලන්න කාටද? හමුදාවට. නේ ත්‍රිවිධ හමුදාවක් ඉන්නවනේ. අන්න හමුදාවට ඊළඟට අවස්ථාව දෙන්නේ. මොකද හමුදාව කියන්නේ රට ආරක්ෂා කරන පිරිස. බලන්න මේ අනුක්‍රමය කොහොමද කියලා. හොඳට මතක තියාගන්න මේ සලකන පිරිස. පළව කොට තමන්ගේ රජපෞලේ ඒගොල්ලෝ තමයි ඊළඟට ඔටුනු හිමි කුමාරයන් එතනින් තමන්ගේ පවුලේ ඊළඟට තමන්ගේ රාජ්‍ය සභාව පරිපාලන මණ්ඩලය ඊළඟට තුන්වෙනිවට එනවා බලකාය ත්‍රිවිධ හමුදාව රටේ ආරක්ෂාව සලසන පිරිසමේ ඊළඟට රජුරුව ඔය ධාර්මික රැකවරණය ලබා දෙන ඒගොල්ලන් ඊළඟට බ්‍රාහ්මණ ගහපති කේසු ඊළඟට ඉන්න ඔන්න කණ්ඩායම ඒ කවුද බ්‍රාහ්මණයෝ කියන්නේ රටේ ඉන්න උගත්තු රටේ ඉන්න උගත්තුන්ට ඊළඟට සලකන්නේ අන්න බලන්න රටේ ඉන්න උගත් පිරිස ඊළඟට ඉන්න වැදගත්ම පිරිස කවුද රටේ ඉන්න උගත් පිරිස උගත් අය ඒගොල්ලෝ තමයි උපදේශනයට ඉන්නේ ඒගොල්ලන්ගෙන් තමයි යමක් අහන්න පුළුවන් ඒගොල්ලෝ ඒක තමයි සාකච්ඡා කරලා මොනවද කරන්න කියලා රජුරන්ට අනුශාසනා කරන්න පවා සුදුසුයි රටේ ඉන්න උගතුන්ට තැන දීලා තියෙනවද නැද්ද උගත් පිරිස ඊළඟට එතන ගහපති කියලා කියන්නේ ව්‍යවසායකයෝ සිටුවරු ඒගොල්ලෝ තමයි මේ රටේ සම්පත ඉස්සරහට ගෙනියන්නේ ඒ කාලේ හැටියට අද නම් ව්‍යාපාරික පිරිස ව්‍යාපාරික ප්‍රජාව එහෙනම් රටේ ඉන්න උගත්තුන්ට දෙවෙනුවයි ව්‍යාපාරික ප්‍රජාවට සලකන්නේ හරිනේ ඉස්සෙල්ලා උගත්තු ඊළඟට තමයි ව්‍යාපාරිකයෝ දැන් මේ නෙවෙයි ව්‍යාපාරිකයොත් ඒක තමයි කරුතේ ලෝකෙම ඔය ට්‍රම්ප් එහෙමත් ඔය ව්‍යාපාරිකයෙක්නේ අල්ලගත්තේ මේ යා ජනාධිපති වෙච්ච එක දැන් මොකක් කරේ අවුලක් තියෙනවා ව්‍යාපාරිකයෝ තමයි ළඟට ආවේ අවුලක් තියෙනවා කියලා පේනවනේ නැත්නම් කෙසේ වෙතත් ව්‍යාපාරික පිරිසට මේ සක්විති රජුරන්ගේ රාජ්‍යත්වයේ තැන ලැබෙන්නේ කීවෙනි තැනටද? 4 වෙනි තැන. 4 වෙනි තැනට. හරි. නේගම ජානපදේසු. ඔව්. ඊළඟ අවස්ථාව ලැබෙන කාට නේගම නියම්ගම් වල වාසය කරන අයට. ජනපදේසු නේගම කියන්නේ ජනපද තියෙන විශාල ජනපද. ජනපද වල තියෙන විශාල නගර තියෙනවා නියම්ගම් තියෙනවා. ගම් නියම්ගම් ජනපද. ඔව් ඒක අනුපිළිවෙලින් යන්නේ. එතකොට ඔන්න ඔය කියන්නා වූ සීලෝම දරට මේ මුළු රටවල් වල විශාල ජනපද ඉන්නවා ජනපද වල ඉන්න අයට සැලකිල්ලක් තියෙනවා නගර වල ඉන්න අයට සැලකිල්ලක් තියෙනවා නියම් ගම් කියන්නේ විශාල ගමටයි නගරයටයි අතර තියෙන තත්වයක් නේ නියම් ගම කියලා. එතකොට ඔන්න ඔය කියන ජනපද දක්වා ගම් නියම් ගම් ජනපද දක්වා ඔන්න ඔය කියන සීලෝම පිරිසට දැහැමි ආරක්ෂාව සලසන රජුරුව. සමන බ්‍රාහ්මණේසු
ඔන්න පේනෝ නේද පැහැදිලිව අන්තිමට ඒ සීලුම දෙනා හැම නියම් ගම් සේරම ආයතත් සලකලා ඉවරලා තමයි මේ අපි ගැන සලකිල්ල දක්වන්නේ. සමන. ඔතන තියෙනවා සමන බ්‍රාහමණේසු. ඔව්. දැන් ඉස්සෙල්ලත් අහුණා නේද අතන? බ්‍රාහමණ. ඔව්. දෙපළක බ්‍රාහ්මණය අහුවෙනෝනේ. ඔව්. දැන් අර මුලින් කියපු බ්‍රාහ්මණයෝ කියන අය ඒගොල්ලෝ රටේ ඉන්න උගත් පිරිස. මේ දෙවෙනියට කියන සමන බ්‍රාහ්මණ කියන කොටස ඒ අර කියන බ්‍රාහ්මණයෝ නෙවෙයි. ඒගොල්ලෝ බ්‍රාහ්මණයෝ තමයි. ඒ කියන බ්‍රාහ්මණයෝ නෙවෙයි. මෙතන සමනය කියලා කියන්නේ ගිහිගෙයින් වෙන් වෙලා ජීවත් වෙන ශ්‍රමණ පිරිස සහ ගිහිගෙයින් වෙන් වෙලා බ්‍රාහ්මණ ධර්මයේ දියුණු කරගෙන යන ගෝලව හදාගෙන යන පිරිසක් ඉන්නවා බ්‍රාහ්මණයෝ. ඒගොල්ලෝ ඇත්තටම ලොකු සේවයක් කරන අය, භික්ෂුන් වහන්සේලා වගේම සේවයක් කරන අය, ඒ මිනිස්සුන්ට ආශිර්වාද කරන අය, මේ ගෙවල් වල ගිහිල්ලා ඒ කාටයුතු මේ බ්‍රාහ්මණ ධර්මයේ දේශනා කරන ස්තෝත්‍ර කියන සත සලසන ඒගොල්ලන්ගේ දානමාන ආදී ලබා ගන්න එහෙම පිරිසක් මේ භික්ෂු කණ්ඩායමක් වගේම පිරිසක් ඔය කියන බ්‍රාහ්මණ. නැත්තම් බ්‍රාහ්මණ දෙපළක් කියන හේතුවක් නැහැනේ. අතන බ්‍රාහ්මණ වෙනයි මෙතන බ්‍රාහ්මණ වෙනයි. සපන බ්‍රාහ්මණ. ඊළඟට බ්‍රාහ්මණ කියලා කියනවා උසස් ජීවිත ගත කරන උදවියන්ටත්. රාතන් වහන්සේටත් බ්‍රාහ්මණ කියනෝනේ. එතකොට ඔතන කියන්නේ අන්න ඒගොල්ලෝ. දැන් පේනෝ නේද? ඒගොල්ලෝ දාලා තියෙන්නේ අන්තිමටම. ඔව්. ඒගොල්ලෝ දාහන්තියට. තව එකක් කියන්නකෝ. තව එකයි තියෙන්නේ. මිගපක්කේසු. ඊළඟට ඉන්නේ මිගපක්කේසු. රටේ ඉන්න තිරිසන් සතුන්ට. මිග කියලා කියන්නේ සිව්පාවොන්ට, පක්කේ කියලා කියන්නේ කුරුල්ලන්ට. රජුරන්ගේ රැකවරණ ඒගොල්ලන්ට ලැබිලා තියෙනවද නැද්ද? ඒගොල්ලන්ටත් ඒ ආරක්ෂාව රැකවරණනේ. පංචශීලය මත පිහිටලා වැඩ කරන රජ කෙනෙක් සක්විති රජුරෝ. ඒගොල්ලන්ටත් ආරක්ෂාව තියෙනවා. මිනිස්සයයි අර තිරිසන් සතු අතර නේද ඉන්නේ මේ ශ්‍රමණ බ්‍රාහ්මණ කියන මේ පූජාර්හ පුජ්‍යලෝ. පූජා ලබන පුජ්‍යලෝ. අනුන්ගේ වන්දනාව, අනුන්ට දානමාන ආදී මේ පූජා කරන්න ඉන්න මේ පිරිස ඉන්නේ සාමාන්‍ය ජනතාව කෙනුත් මෙහා පැත්තේ කෙලවර ඉන්නේ මේ පැත්තේ තිරිසන් සතුන්. ඒ දෙකොල්ල අතර එතෙන්ටයි දාලා තියෙන්නේ. මේ බුදුහාමුදුරනේ කියන්නේ අපිට. ඇයි මේ හේතුව? අනිත් ඒවා අර සාමාන්‍ය මිනිස්සු දක්වා ඒ වැඩ කරන එක ඒක කළේ නැත්තම් රජුරට ලොකු ප්‍රශ්න එනවා. ගම් කැළඹෙන්න පුළුවන්, බෝඩ් දාල්ලගෙන එන්න පුළුවන්, පාට බහින්න පුළුවන්. ওই වගේ ප්‍රශ්න එනවා. ඒවා කළේ නැත්තම් දොස් කියන්න පුළුවන්. අර ගමට කළා මේ ගමට කළේ නැහැ කියලා. ඔය අදත් බෝඩ් දාල්ලගෙන කෑ ගහන මිනිස්සු අරගොල්ලන්ට වතුර දුන්නා අපිට දුන්නේ නැහැ කික. එහෙම එකක් නැහැ. සීලම ජනතාවට ඒකට. හාමුදුරන්ට පින්නපාතේ දුන්නේ නැහැ කියලා බෝඩ් දාල්ලනවද මේ සම්මෙට? අපිට දානි දුන්නේ නැහැ කියලා අපි පෙළපාලි යනවද? මෙන්න අරගොල්ලෝ අපිට දානේ බාරගත්තා. ඒ දානේ අපි දානට සූදානම් වෙලා හිටියා. ඒගොල්ලෝ ආවේ නැහැ. කියන්නේ අපිට ඒ දාන්නේ නැතුණා කියලා අපි පොලිසිය ගිහලා ඇටි දානවද? ඒවා නීති නෙවෙයි. ඒවා අපිට දුන්නත් එකයි නැතත් එකයි. අම්මා තාත්තට සැලකුවේ නැත්නම් රටේ කතාවට යරෝ එක. පොලිසිත් යන්න පුළුවන්. මෙන්න මේ පේරස බලන්නකො මේ මෙච්චර දේවල් තියන දෙමව්පියන්ට සලකන්නේ දෙමව්පිය පාට දාලානේ. දෙමව්පියන්ට කන්න දුන්නේ නැතයි ඒක ප්‍රශ්නයක් වෙනවා. අපිට කන්න දුන්නේ නැහැ කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ නිසා මේ නොදැනම නෙමෙයි මේ බුදුහාරු නේ. ඒ නිසා මේ කියනවා අන්තිම කෙලවරේ ඉන්නේ මේගොල්ලොන්ට ගැන බැලුවත් එකයි නැතත් එකයි. මොකද ඒ රටට මේ ධනෙ සපයන පිරිසක් නෙවෙයි මේගොල්ලෝ. ඒ රටට ධනෙ සපයන පිරිසක් නෙවෙයි. ඒ රටේ සංවර්ධනයට හේතු වෙන පිරිසකුත් නෙවෙයි. කුඹුරු කොටන පිරිසකුත් නෙවෙයි. ධාන්‍ය වගා කරන පිරිසකුත් නෙවෙයි. මේ පිරිස අනුන්ගේ යපෙන පිරිසක්. ඒගොල්ලන්ගේ අනුන්ගේ පැහැදීම මත යපෙන පිරිසක්. ඒගොල්ලෝ නැගී හිටින විදියක් නැහැ. නේ? අපි හිඟර මට්ටමට දාපු කතාව වෙනම එකක්. අපි කියන්නේ පිටු සිගා යනවා කියලා. ඒ නිසා භික්ෂුන් වහන්සේ කෙනෙකුට බෝඩ් දාලාගෙන ඉස්සරහට එන්න කෑ ගහන්න ඉල්ලන්න එහෙම අයිතියක් නැහැ භික්ෂුවකට. දුන්නොත් එහෙමයි නොදුන්නොත් ඒත් එහෙමයි. ඒ නිසා තමයි සක්විති රජුගේ රාජ්‍යත්වය තුල අපිට එහයින් ඉන්න තිරිසන් සතුන් විතරයි මෘග පක්ෂී සිව්පාවෝ සහ කුරුල්ලෝ අපිට එහයින් ඉන්නේ. උන්ගේ ළඟට තමයි අපි වැටලා ඉන්නේ. දැන් ඔකට බෝඩ් දාලා වැඩක් තියෙනවා. අපිට අසාධාරණයකට අපිට පළවෙනි අංකයට ඕනේ කියලා එහෙම ඉල්ලන්න අයිතියකුත් නැහැ.
අදාළත් නැහැ. නැත්නම් බුදුහාමුදුරුවෝ මෙහෙම කියනවාද? මේ බුද්ධ දේශනාව මේතර අපිට හම්බෙන්නේ. සක්විති රජුගේ ක්‍රියාකාරීත්වය නොත තියෙන්නේ. අපේ බුදුහාමුදුරුවෝ සක්විති රජුරු වෙලා කරේත් ওই ටිකමයි. චක්කවර්ති සීනාථ සූත්‍රයේ තියෙනවා. අපේ බුදුහාමුදුරුවෝනේ සක්විති රජුරු වෙලා ඒ කරන්නේ ওই ටිකමයි. හරි අපි කියමු. සඛෝසෝ බික්ඛෝ ඔව්. රාජා චක්කවර්ති ධම්මිකෝ ධම්මරාජා ඔව් භික්ෂුව මේ මුදුනේ අභිසස් කරපු මේ සක්විති රජුරෝ ධම්මං ඒව නිස්සාය ඔව් මේ ධර්මයේම ඇසුරු කරගෙන ධම්මං සක්කරන්තෝ ධර්මයටම සත්කාර කරමින් ධම්මං ගරු කරන්තෝ ධර්මයටම ගරු කරමින් ධම්මං අපචායමානෝ ධර්මයටම පූජා පවත්වමින් ධම්මද්වජෝ ධර්මයේ ධ්වජය කොටගෙන ධම්මකේතෝ ධර්මයේ කේතෝ කොටගෙන ධම්මාදී පතයෝ ධර්මයේම ආධිපත්‍යය තියාගෙන අධිපති කොටගෙන ධම්මිකං රක්ඛාවරණ ගොත්තිං අන්න ඊළඟට මේ ධාර්මික දැහැමි රැකවරණය කාටද සලසන්නේ? සංවිධිත්වා ඔව් සංවිධිතවා අන්නර රැකවරණය සලසන්න ඕන අයට සියල්ලම සංවිධානය කරලා ඉවර වෙලා. අන්තෝජනස්මින් ඔව් කාටද ඒව කරේ? ඔන්න ඇතුළු ජනයාට. ධම්මිකං රක්ඛවරණ ගොත්තිං සංවිධිතා කතියේසු ඒ වගේ අනුයුත්තේසු ඔව් අර රාජ්‍ය පරිපාලනයට අනුයුක්ත ක්ෂත්‍රයන් මැතිඇමතුරුන්ට බලකායස්මින් බලකායට බ්‍රාහ්මණ ගහපතිකේසු ඔව් බ්‍රාහ්මණයට රටේ උගත් පිරිසට සහ ව්‍යවසායක පිරිසට නේගම ජානපදේසු ඔව් නියම් ජනපද ඔන්න ඔය කියන අත්තන්ට සමන බ්‍රාහ්මණේසු අන්න අවසානට අපි කෙනෙක් කියනවා මහාන බමුණන්ට මිගපක්ඛීසු අයලකට ඉන්නේ මෘග පක්ෂීන්ට ඒගොල්ලන්ටත් සංවිධානය කරලා ඉවරයි දැන්. ධම්මේ නේව චක්කං වත්තේති. අන්න ඒ ওই සියල්ල කරලා තමයි යා ධර්ම චක්‍රය පෙරලන්න පටන් ගන්න. එතෙක් ධර්ම චක්‍රය පෙරලීමක් නැහැ. ඉස්සෙල්ලම කරන්නේ අන්නර සියල්ලම අඩුපාඩු බලලා හිටන් හැම තැනම මේක බලන්න සියල්ලම ටිකක් නෙවෙයි මුළු පෘථුවියටම කරන්න ඉන්න රජෙක් නෙමෙයි. යා නිකන් නෙවෙයි යෝම ඔය විදිය හොඳ පැවැත්මක් ඇති කරගෙන හොඳට වැඩ කරගෙන පස්සේදී තමයි මුළු පෘථුවියම යාට අයිති වෙන්නේ. ඉස්සෙල්ලාම යාගේ රාජ්‍යයෙන් යා පටන් ගන්න. දැන් මේක නම් කියන විදිහට මේ සක්විති රජුරෝ මේ පටන් අරගෙන තියෙන්නේ. සක්විති රජ වෙනවා කියන මුළු පෘථුවියටම රජ වෙලා ඉවරයි එතකොට. ඒ ධර්මතාවය මතයි යාට පහළ වෙන්නේ. එහෙම නැතු උපතින් එන එකක් නෙවෙයි තාත්තගේ බූදලයක් හැටියට එන එකක් නෙවෙයි. මෙයාගේ යහපත් කෙරුවාව මත මෙයාගේ හොඳ කෙරුවාව මත තමයි යාට චක්‍රය පහළ වෙන්නේ. ඉබේ පහළ වෙන එකක් ඒක. තං හෝති ඔව් අන්න ධර්ම චක්‍රය පෙරලනවා තං හෝති ඔව් චක්කං අප්පතිවත්තියං ඒ ඔන්න ඔය පෙරලන ඒ රජ්ජුරෝ පෙරලන ඒ ධර්ම චක්‍රය තියෙනව නේද මේ සක්විති රජ්ජුරෝ පෙරලන ධර්ම චක්‍රය ඒක අප්පතිවත්තියං වෙන කාටවත් පෙරලන්න බෑ. ඒ කියන්නේ ඒ වෙන කාටවත් පෙරලන්න බෑ කියන එකක් තියෙනවා. ඒක ආපහු හරවන්න බෑ කාටවත්. කේනචේ මනුස්ස භූතේන ඔව් පච්චති කේන පානීන ඔව් කිසියම් මිනිස්ය වූ මේ කියන හොඳට තේරුම් ගන්න මිනිස්සෙකුටයි මේ වැඩේ බැරි. කේනච දේව කිසියම් විදියේ ඔතන කියන වචන කියවන්නේ කේනචි මනුස්ස භූතේන කේනචි මනුස්ස භූතේන කේනචි දේව නෙවෙයි කේනචි මනුස්ස භූතේන පච්චති කේන පච්චත්ති කියන සතුරු කිසියම් මිනිසෙකු විසි පානීන පානනා කියේ ප්‍රාණී මේ ලෝකේ පාන ඇති කිසිම මිනිසෙකුට පස මිතුරු රජෙකුට හතුරෙකුට රජුරෝ පෙරලන එක අනිත් පැත්තට කරකවන්න පුළුවන් කමක් නැහැ. තව කෙනෙකුට පුළුවන් කමක් නැහැ. ඒක වළක්වන්න බෑ. රජුරන්ගේ මේ පෙරලිලා තව කෙනෙකුට පෙරලන්න බෑ. රජුරෝ පෙරලිලා ආවෝ කරකවන්න බෑ. අප්පතිවත්ය. බුදුහාමරගේ ධර්මයේත් එහෙමයි. ආයි අනිත් තව කෙනෙකුට ආපස්සට හරවන්න බෑ ඒක කවදාවත්. අප්පතිවත්ය. කාටෝ? තව කෙනෙකුට කරන්න බෑ කියන එකේට තියෙන පොඩි සංකේතකුත් තියෙනවා. මේ ධර්ම චක්‍රයෙන් පිටත පන්නලා තියෙනව නේද කෑලි ටිකක්. හරියට අර ගරාදි 24ක එකක් එන්න ඕන. මේ වගේ මේ කෑලි 8ක එකක් නෙමෙයි. මේක නිකන් නැව්වල තියෙන සුපාන වගේ එකක් නේ. එහෙම එකක් නෙවෙයි ගරාදි 24ක එකක් එන්නේ ධර්ම චක්‍රයට. ඒකේ ධර්ම චක්‍රයෙන් එහෙම කට්ට තියෙන්නේ. කට්ට තියෙන එක පෙරලන්න අමාරුනේ. තනිකර සියුම්ම රවුමක් තියෙනවනේ ඕන කෙනෙකුට පෙරලන්න පුළුවන්. අර ඒ කට්ට තියෙන වෙනම හොවට නෙමෙයි අප්පතිවත් තියෙන. තව කෙනෙකුට පෙරලන්න බෑ කියන එක සංකේතවත් කරන්නේ. ඒකටයි පිටට පන්නලා තියෙන්නේ. නේ. හරි අපි කියමු. ඒව මේව කෝ බික්ඛු ඒව මේව කෝ එසේම බික්ඛු භික්ෂුව ඒ වගේ තථාගතෝ අරහං සම්මා සම්බුද්ධෝ ඔව් සම්මා සම්බුදු තථාගතයන් වහන්සේ ධම්මිකෝ ධම්මරාජා ඔව් ඒ තථාගතෝ මේ ශාස්ත්‍රඥ වහන්සේත්
බුදුරජාණන් වහන්සේ ධම්මිකෝ ධම්මරාජා උන්වහන්සේ ධර්මයට අනුවයි ක්‍රියාත්මක වෙන්නේ. උන්වහන්සේ ධර්මයේම රාජ්‍යත්වයට පත් කරගෙන ක්‍රියා කරන කෙනෙක්. ධර්මයට ප්‍රධාන තැන දීගෙන ධර්මයේ Tamante ඉහළින් එන රජා හැටියට බුදුහාරවට බුද්ධ රාජ කියනවනේ. බුදුරජාණන් වහන්සේ කියලා කියන උන්වහන්සේ රජ කෙනෙක් නේ ඇත්තටම. එතකොට උන්වහන්සේටත් ඉහළින් තව රජෙක් ඉන්නෝ ධර්මයම තමයි ඒ ඉන්න රජුරු. ධම්මරාජා. ඒකයි ධම්මරාජා කිව්වේ. ධම්මං ඒව නිස්සාය ධර්මයට තමන් රජුරෝ කියන එක නෙමෙයි. ධර්මයේ තමන්ට රජුරෝ කියන එක. ඕක වරදවා ගන්න හොඳ නැහැ. ධර්මයට බුදුහාමුදුරු රජවරුණා නෙමෙයි. බුදුහාමුදුරන්ගේ රජුරෝ තමයි ධර්මය. ඔව්. බුදුහාමුදුරු තමන්ගේ ගුරු තන්නේ ඉතිවනේ ධර්මයනේ. ඔව්. ධම්මං ඒව නිස්සාය ධර්මයේ මෑසුරු කරගෙන බුදුහාමුදුරුවත් ධම්මං සක්කරන්තෝ ධර්මයටම සත්කාර කරමින් ධම්මං ගරු කරන්තෝ ධර්මයටම ගරු කරමින් ධම්මං අපචායමානෝ ධර්මයටම සැලකිලි දක්වමින් ධම්මද්වජෝ ධර්මයේ ධ්වජය කොටගෙන ධම්මකේතෝ ධර්මයේ කේතුව කොටගෙන ධම්මාදිපතයෝ ධර්මයේම ආධිපත්‍ය කරගෙන ධම්මිකං රක්ඛාවරණ ගුත්තිං දහමි වූ ධාර්මික වූ ආරක්ෂාවන ගුප්තියක් රැකවරණයක් සංවිධාති සංවිධානය කරනවා සකස් කළ දෙනවා කාටද? කාය කම්මස්මින් මොකක් සම්බන්ධයි? බුදුහාමුදුරුවෝ පුජ්‍යලෝ නෙවෙයි. කාය කර්මය ධර්මයේම මුල් කරගෙන ධර්මයේ ඔළුවේ තියාගෙන ධර්මයට අනුව කය හදා ගන්නවා. කය සකස් කර ගන්න. කයෙන් කරන කර්මය කරන්න ධර්මයේ ඔළුවේ තියාගෙන. කයෙන් කරන කටයුතු පරිපාලනය කරගන්න ධර්මයේ ඔළුවේ තියාගෙන. ධර්මයට එකගව ධර්මයට අනුව. ඒව රූපං කාය කම්මං මෙන්න මේ විදිය කාය කර්මයක් ඔයා සේවනය කරන්න ඕන. ඔයා නිවන් දකින්න නම් යන්නේ. ඔය ධර්මයේ කියන්නේ වෙන මොකක් කරන්න නෙවෙයි චතුරාර්ය සත්‍ය. උනාසේ ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ දේශනා කරන චතුරාර්ය සත්‍යනේ. එහෙනම් ඔයා නිවන් දකින්න නම් ඒක පාවිච්චි කරා. ඔයා නිවන් දකින්න වෙන මොනව කරන්නද? චතුරාර්ය සත්‍ය. නිවන් දකින්නනේ. එහෙනම් ඔයා කය හදා ගන්න ඕන. ඉස්සලම තියෙන්නේ කය වචන දෙක හදා ගන්න එක. ඒකනේ සීලය කියලා කියන්නේ. සීල සමාධි ප්‍රඥා නැතුව නිවන් දකින්න බෑනේ. එහෙනම් අපිට පේනවා මෙන්න මේ විදිහේ කාය කර්මයක් සකස් කරගන්න කියලා උපදෙස් දෙනවා. ඒව රූපං කාය කම්මං සේවිතබ්බං මෙන්න මේ විදිහේ කාය කර්මයක් සේවනය කළ යුතුයි. ඒව රූපං කාය කම්මං න සේවිතබ්බන්ති. මෙන්න මේ විදිහේ කාය කර්ම කවදාවත් කරන්න එපා. අන්න බුදුහාමුදුරුවෝ මේ ධර්ම රාජන් වෙලා ධර්ම රාජ්‍යයේ ප්‍රධානිය වෙලා කටයුතු කරන විදිය. ධර්ම ගුත්තිය ආරක්ෂක දැහැමි ගුප්තය සකස් කරන්න එහෙමයි. දැහැමි රැකවරණය දෙන්නේ එහෙමයි. කාටද ඔය දැහැමි රැකවරණය දෙන්නේ? භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා සිව්වරක් පිරිසට. පුනච පරම් භික්ඛෝ තථාගතෝ තවද භික්ෂුව තථාගතයන් වහන්සේ අරහං සම්මා සම්බුද්ධෝ අරහත් වූ සම්්‍යක් සම්බුද්ධ වූ තථාගතයන් වහන්සේ ධම්මිකෝ ධම්මරාජා උන්වහන්සේ ධම්මිකයි ධර්මරාජා ධම්මං ඒව නිස්සාය ධර්මයේම ඇසුරු කරගෙන ධම්මං සක්කරන්තෝ ධර්මයටම සත්කාර කරමින් ධම්මං ගරු කරන්තෝ ධර්මයටම ගරු කරමින් ධම්මං අපචායමානෝ ධර්මයටම පුදමින් ධම්මද්වජෝ ධර්මයේ ධ්වජය කොටගෙන ධම්මකේතු ධර්මයේ කේතුව කොටගෙන ධම්මාදිපතයෝ ධර්මයේම අධිපති කොටගෙන ධම්මිකං රක්ඛාවරණ ගුත්තිං සංවිධාති. දැහැමි රැකවරණය සලස්සනෝ කාටද? මොකක් සම්බන්ධවද? වචී කම්මස්මින් වචී කම්මස්මින් වචනය රැක ගන්න ඕන. මෙන්න මේ ධර්මානුකූලව කියලා වචනය ආරක්ෂා කරගන්න විදිය උගන්වනවා. ඒව රූපං වචී කම්මං සේවිතබ්බං මෙන්න මේ විදිහේ වචී කර්මයක් සේවනය කළ යුතුයි. ඒව රූපං වචී කම්මං සේවිතබ්බන්ති. මේ විදිහේ වචී කර්මයක් සේවනය නොකළ යුතුයි. මේ වගේ කතා කරනවා නම් කතා කරනවා මෙන්න මේ රාමුවට යටත්. මේ රාමුවෙන් පිටපයින් එපා. ඒ නිසා වචනය රැක ගන්න වැඩ කටයුතු කරන්න. කාරණා හතරක් තියෙනවා. කය රැක ගන්න කාරණා තුනක් තියෙනවා. වචන රැක ගන්න කාරණා හතරක් තියෙනවා බුදුහාමුදුරුවෝ. පේයාලම මනෝ කම්මස්මින් ඔන්න තව එකක් කියනවා. මොකද්ද? මෙන්න මේ විදියට අර කලින් කියපු විස්තර ටිකමයි කියන්න තියෙන්නේ. මනස සකස් කරගන්න ක්‍රමයක් තියෙනවා. ඒව රූපා මනෝ කම්මං සේවිතබ්බා. මෙන්න මේ විදිහේ මනෝ කර්මයක් සේවනය කළ යුතුයි. ඒව රූපා මනෝ කම්මං න සේවිතබ්බන්ති. මේ විදිහේ මනෝ කර්මයක් සේවනය කළ නොකළ යුතුයි කියලා. අන්න විදියට මනෝ කර්මයේ පිළිබඳ උපදේශයක් දෙනවා. කරන්න ඕන කොහොමද? නොකරන්න ඕන දේවල් මොනවද කියලා මනස රැක ගන්නත් උන්වහන්සේ උපදෙස් දෙනවා. සඛෝසෝ භික්ඛෝ තථාගතෝ අරහං සම්මා සම්බුද්ධෝ. භික්ෂුව ඒකේප මේ සම්්‍යක් සම්බුදුරජාන් වහන්සේ ධම්මිකෝ ධම්මරාජා ධාර්මික වූ ධර්ම රාජන් වුණ තථාගතයන් වහන්සේ ධම්මං ඒව නිස්සාය ධම්මං සක්කරන්තෝ ධර්මයේම ඇසුරු කරගෙන ධර්මයට සත්කාර කරමින් ධම්මං ගරු කරන්තෝ නිකන් කියාගෙන ධම්මං අපචායමානෝ ධම්මද්වජෝ
ධම්මකේතෝ ධම්මාදිපතයෝ ධම්මිකං රක්ඛාවරණ ගුත්තිං සංවිධිත්වා ඔව්. කායකම්මස්මින් ඔන්න ඒ සංවිධානය එතන ඉවරයි. ওই ටික විතරයි රැක ගන්න තියෙන්නේ. අච්චර ගොඩක් නෑ. සක්විති රජුරට මහ ගොඩක් තියෙනවනේ. බුදුහාමුදුරන්ට ඒක කය රැක ගන්න, වචන රැක ගන්න, මනස රැක ගන්න. කාය වචන දෙකෙන් එන සීලය නේ. මනසින් එනවා චේතෝ විමුක්ති, පඤ්ඤා විමුක්ති දෙක. හරිනේ? අරකින් එන්නේ මොකද්ද? සාමාන්‍යයෙන් කල්පනා කරලා බැලුවා අපිට පේනවා සීලය සීල සමාධි ප්‍රඥානේ ඕනේ නිවන් දකින්න. සීලය එන්නේ කාය වචන දෙක ආරක්ෂා කරගන්න. මනසින් තමයි ඊටු දෙක එන්නේ. සමාධි සහ ප්‍රඥාව. හරි. කායකම්මස්මින් ධම්මිකං රක්ඛාවරණ ගුත්තිං සංවිධිත්වා වචීකම්මස්මින් ඔව්. වචී කර්මයටත් ධර්ම රැකවරණේ දීලා. ධම්මිකං රක්ඛාවරණ ගුත්තිං සංවිධිත්වා මනෝකම්මස්මින් ඔව්. මනෝ කර්මයටත් රැකවරණේ දීලා. ධම්මේනේව අනුත්තරං ධම්මචක්කං පවත්තේති. ඕ ධර්මයෙන් මේ ධර්මානුකූලවම අනුත්තර වූ ධර්ම චක්‍රය උන්වහන්සේ පවත්වනවා. මේ ධර්ම චක්‍රය මේ පවත්වන්නේ අන්න එහෙමයි. ධම්මේනේව ඔව්. දැන් අනුත්තරං අනුත්තරං. ඒ කියන්නේ මීට වඩා එකක් නැහැ. ඒකයි අනුත්තරං කිව්වේ. ධම්මචක්කං පවත්තේති. ඔව් අනුත්තර වූ ධර්ම චක්‍රය පවත්වන පෙරලනවා. තං හෝති චක්කං ඔව් ඒ චක්‍රය අපපටිවත්තියං අපපතිවත්ය කාටවත් පෙරලන්න බෑ. සමනේනවා තව ශ්‍රමණ කෙනෙකුට ඒ වැඩේ කරන්න බෑ. බ්‍රාහ්මණේනවා බමුණෙකුටත් බෑ. දේවේනවා දෙවියෙකුටත් බෑ. මාරේනවා මාරයටත් බෑ. බ්‍රහ්මුණාවා බ්‍රහ්මයටත් බෑ. කේනචිවා ලෝකස්මින් ලෝකස්මින් කියන නිසා ලෝකෙට කාටවත් කරන්න බෑ. නේ? ලෝකෙට කාටවත් කරන්න බෑ. හැබැයි අර සක්විති රජුරුවන්ගේ ධර්ම චක්‍රය පෙරලන්න බෑ කිව්වේ මිනිස්සුෙකුට. නේ? පානීන මනුෂ්‍ය වූ ප්‍රාණියෙකුට ඒ වැඩේ කරන්න බෑ. ඒක කරන්න පුළුවන් එක ප්‍රාණිය ඇතුව. මනුෂ්‍යයෙකුට කරන්න බෑ. දෙවියන්ට බෑ, බ්‍රාහ්මණයන්ට බෑ, මාරයට බෑ කියලා කියන්නේ නැහැ. නමුත් මේක එහෙම නෙවෙයි. කිසිම ලෝක ධාතුවක් තුල නැහැ. ඒක වෙනස් කර බුදුහාමුදුරුවෝ පෙන්නන එක වෙනස් කරන්න කෙනෙක්, ඒක නවත්තන්න කෙනෙක්, ආපහු කරකවන්න කෙනෙක්. ඒ විදිහට පෙන්නන්න කෙනෙක් වෙන ලෝකේ නැහැ. ලෞතර බුදු කෙනෙක් විතරයි. ඔන්න වෙනස්. එතකොට මේ බුදුරජාණන් වහන්සේගේ ධර්ම චක්‍රය පැවැත්වීමත් සක්විති රජුගේ ධර්ම චක්‍රය පැවැත්වීමත් මෙතන සංසන්දනාත්මකව ඉතාම ලස්සනට පැහැදිලි කරනවා. බුදුහාමුදුරගේ ධර්ම චක්‍රයෙන් නිවන් දකින්න මඟ පැහැදිලි කරනවා. ඒ නිසා ගිහි පැවිදි හැමදෙනාටම මේකෙන් ලොකු ආලෝකයක් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි.